වේලාව පස්වරු 5 පසු වී මිනිත්තු 35යි. මේ සසිදු ටීවී විසින් ඔබ වෙත ගෙනෙන සතියේ පුවත් ප්‍රකාශයයි. මෙන්න ප්‍රවෘත්ති. එංගලන්ත ක්‍රිකට් කණ්ඩායමෙන් ක්‍රිකට් වාර්තාවක්. බටහිර ඉන්දීය කොදෙව් කණ්ඩායමට එරෙහිව මේ වන විට පැවැත්වෙන පළමු එක්දින තරගයේදී වාර්තාවක් පිහිටුවීමට සත්කාරක එංගලන්ත කණ්ඩායම සමත් වුණා. ඒ අනුව තරගයේ කාසියේ වාසිය දිනාගත් බටහිර ඉන්දීය කොදෙව් කණ්ඩායම පළමුවෙන් පන්දුවට පහර දීමට එංගලන්ත කණ්ඩායමට ආරාධනා කළ අතර ඔවුන් සිය පන්දු වාර 50 තුළ කඩුළු 9ක් දැවී ලකුණු 400ක් ලබා ගත්තා. එම ලකුණු 400 වාර්තාව අතරට එක් වුණේ කණ්ඩායම් කිසිදු ක්‍රීඩකයෙක් ශතකයක් වාර්තා කිරීමකින් තොරව කණ්ඩායමක් එක් දින තරගයකදී ලබාගත් වැඩිම ලකුණු සංඛ්‍යාව ලෙසටයි. මීට පෙර එම වාර්තාව පිහිටුවා තිබුණේ දකුණු අප්‍රිකාව වන අතර එහිදී 2007 වසරේ පාකිස්තානයට එරෙහිව ලකුණු 392ක් රැස් කරගන්නට දකුණු අප්‍රිකාව සමත් වී තිබෙනවා. යනුව ආදරණීය මිත්‍රනි, සසිදු ටීවී විසින් කෙරෙන සතියේ පුවත් ප්‍රකාශය මෙතකින් අවසන්. ඔබට සුවදායක සතියක්.